අපි අද කතා කරන්නේ බොහෝ දුරට සමාජයේ කතා වෙන එක් ඉංග්‍රීසි චිත්‍රපටයක නමක් සම්බන්ධයෙන්. ඒ තමයි The Ugly American කියන චිත්‍රපටය. මේ දවස්වල එම නම බොහෝ විට භාවිතයට සමාජයේ ඇසෙන්න ලැබෙනවා. ඉතින් මේක අපිට අසන්නට ලැබෙන්නේ බොහෝ දුරට විකෘති ආකාරයෙන්. ඉතින් අපි බලමු මොකද්ද මේ ද අග්ලි ඇමරිකන් කියන්නේ. මේක ඇවිල්ලා 1958 යුජින් බර්ඩින් සහ විලියම් ලෙඩර් විසින් රචිත නවකතාවක්. ඉතින් මේ 1958 වෙනකොට ඇමරිකාවේ ලියන ලද මේ නවකතාව බොහෝ දුරට ඇමරිකාවේ විදේශීය ප්‍රතිපත්තිය කෙසේද යන්න තමයි මෙතින්දි කතා කරන්නේ. ඒ කියන්නේ මේ නවකතාවට මුල් වෙලා තියෙන්නේ අග්නිදිග ආසියානු රටක්. ඒක සාමාන්‍ය ප්‍රබන්ධයක් විදිහට තමයි මේ කතාව නවකතාව නිර්මාණය කරලා තියෙන්නේ. ඉතින් මේ නවකතාවේදී ඒ ප්‍රබන්ධය සඳහා මූලික වෙනවා මේ ද අග්ලි ඇමරිකන් කියන, ඒ කියන්නේ කැත මරුකානුව, එහෙම නැත්නම් අවලස්සන ඇමරිකානුව කියන ඒ චරිතය ඇත්තමයි එම දරන්න ශරීර ලක්ෂණයක් අනුව තමයි මෙහිදී ඔහුගේ මේ කැත ඇමරිකානුව එහෙම නැත්නම් අවලස්සන ඇමරිකානුව යනුවෙන් අර්ථකථනය කරලා මේ නවකතාව එළි දක්වන්න. ඉතින් මේදී සඳහන් වෙන්නේ මෙම ඇමරිකානුව බොහෝ දුරට ඔහුගේ දෙයත් ඉතාමත්ම කළු ලපව සහිත ග්‍රීස් ගෑව වගේ ලක්ෂණයක් සහිත හමක් ඇති මේ ඇමරිකානුවෙක් ගැන තමයි කියන්නේ. නමුත් මේ ඇමරිකානුව ඉතාමත්ම සංවේදී චරිතයක්. ඉතින් මේ ඇමරිකානුව අග්නි දිග ආසියාවේ පදිංචි වෙලා මනස්කල්පිත රටක් තමයි මෙතනදී නවකතාවේදී පෙන්නුම් කරන්නේ. එම නවකතාවේදී අග්නිගිදක ආසියාවේ බෞද්ධ රටක උරුම්කන් කියන සාමාන්‍ය එම නවකතාවේ සාමාන්‍ය තායිලන්තය, එහෙම නැත්නම් බුරුමේ වගේ රටක නිරූපණයන් තමයි ඉදිරිපත් කරලා තිබෙන්නේ. ඉතින් එම රටේදී මෙම කතාවට පණ පොවන එඩ්කින්ස් කියන එකන චරිතය, හෝමර් එඩ්කින්ස් කියන චරිතය ඉතාමත්ම අනර්ග චරිතයක් විදිහට තමා ඇමරිකානුවෙක් විදිහට එම දේශයට ගිහිල්ලා ඒ අග්නිගිදක ආසියාවේ පදිංචි වෙලා එම ජනතාවගේ සංස්කෘතිය භාෂාව ඒ හැම දෙයකටම ලැදිව කටයුතු කරන පුද්ගලයෙක් පිළිබඳව තමයි මෙතනදී කතා කරන්නේ. නමුත් මේ අවස්ථාවේදී එම ඇමරිකාවෙම එම රටේදී කරනු ලබන ආර්ථික දේශපාලන ක්‍රියාවලියන්, ඒ වගේම කොමියුනිස්ට්වාදය සම්බන්ධව ඇතිවෙන ගැටලු, ඒ සම්බන්ධව ක්‍රියාත්මක වන ආකාරය මත එහිදී ඇතිවෙන ගැටුම් මත මෙම නවකතාව ඉදිරියට ගමන් කරනවා. නමුත් ඒ වගේම මේ කතාව ඉතාමත්ම සරලවට අරගෙන ඉතාමත්ම සරලව නිෂ්පාදනය කරනවා 1963 අප්‍රේල් 2 වෙනිදා ඇමරිකා එක්සත් ජනපදයේ විසින් චිත්‍රපටය. ඒක තමයි ද අග්ලි ඇමරිකන් කියන මේ අවලස්සන ඇමරිකානුව, එහෙම නැත්නම් කැත ඇමරිකානුව නමින් ජෝර්ජ් එන්ගල් අධ්‍යක්ෂණය කරන ස්ටුවට් ඉස්ට රචිත මාලන් බ්‍රැන්ඩෝගෙන් ඒ කාලේ ඇමරිකා එක්සත් ජනපදයේ ඉන්න තාමත්ම ජනප්‍රිය නළුවෙක් වන මාලන් බ්‍රැන්ඩෝ විසින් රඟපානවා මෙම චිත්‍රපටය. ඉතින් මෙහිදී චිත්‍රපටයේ තානාපති තනතුර, ඇමරිකානු තානාපති තනතුර හැරිසන් මැක්වයිට් කියන එම චිත්‍රපටයේ එන නාමික තනතුර ඉතාමත්ම ලස්සනට මාලන් බ්‍රැන්ඩෝ විසින් රඟපානවා. ඒ වගේම මෙහිදී සැන්ඩ්‍රා පර්ලියා කියන
මිලිය විසින් මේරියන් මැක්වයිට් කියන චරිතය. ඒ කියන්නේ හැරිසන් මැක්වයිට්ගේ බිරිඳ විසියට. එනම් තානාපතිවරයාගේ බිරිඳ විදියට රඟපානවා. ඒ වගේම හිරෝෂිමාවේ ජපානයේ හිරෝෂිමාවේ ඊජී ඔකාඩා, ඒ කියන්නේ ඉතාමත් ජනප්‍රිය නළුවේ ඩෙන් කියන චරිතයේදී ඉතාමත්ම ලස්සනට රඟපානවා. ඒ වගේම හෝමර් එඩ්කින්ස්ගේ චරිතයේ පැට් හින්ගල් විසින් රඟපානවා. ඒ වගේම ආතර් හීල් වගේ ගොඩාක් නළු නිළියෝ මෙහි ඉතාමත්ම 1963 වෙනකොට ලෝකේ පවත්මා ලෝකයේ මොන දේශයකද ගමන් කරන්නේ, එහෙම නැත්නම් ඇමරිකාව අග්නිදික ආසියාවේ රටවල ක්‍රියාත්මක කරන බල අරගලය, ඒ කියන්නේ කොමියුනිස්ට් වාදයට එරෙහිව කරනු ලබන බල අරගලයේ ප්‍රතිඵලයක් මෙතනදී පෙන්නුම් කරනවා. ඒ වගේම මෙහිදී සංවේදී චරිත විදියට තමා කතා කරන්නේ. අවසාන වශයෙන් මෙම චිත්‍රපටයේ නැරඹීමේදී ඔබට දැක ගන්න හැකි වෙනවා බොහෝ දුරට මෙම චිත්‍රපටයේදී කතානායකයා විදියට සැලකෙන්නේ මාලන් බ්‍රැන්ඩෝ රඟපාන හැරිසන් මැක්වයිට් කියන තානාපති චරිතය. ඉතින් නවකතාවේදී ද අග්ලි ඇමරිකන් කියන චරිතයට පනපවන්නේ එඩ්කින්ස් කියන ඉංජිනේරුවරයෙක්ගේ චරිතයක් රඟපාන ඉංජිනේරුවරයෙක්ගේ චරිතයක් පිළිබිඹු වෙන චරිතය. එතකොට මේ ඉංජිනේරුවරයා එම ප්‍රදේශයට ගැලපෙන විදිහ ජීවත් වීමක් තමයි මෙතෙන්දී ඇගේ බිරිඳත් එක්ක සිදු වෙන්නේ. නමුත් මෙම චිත්‍රපටයේදී මේ වෙනස් වෙලා කතාවගේ වෙනස් ආකාරයෙන් සරලව ලිහිල් කරලා වෙනස් වීමකින් තමයි තිරගත වෙලා තිබෙන්නේ. මෙහිදී බොහෝ දුරට අග්නිදිග ආසියාවේ සංවර්ධනය සඳහා ඇමරිකාවේ දායකත්වය මෙහිදී බොහෝ දුරට බලපානවා. එම රටවල තියෙන රාජ්‍ය තාන්ත්‍රයත් සමග, එහෙම නැත්නම් දේශපාලනයත් සමග කොහොමද කරන්නේ. එහිදී සංවර්ධන කටයුතු ඉදිරියට කරගෙන යාම, ඒ කියන්නේ ප්‍රධාන මහා මාර්ග වගේ සකස් කිරීම කරනවා. ඒ අවස්ථාවේදී ඇතිවන ගැටලු, එතකොට ඒ සමාජයට මෙම චිත්‍රපටයේදී පිළිබිඹු වෙන්නේ වියට්නාමය කියලා තමයි බොහෝ දුරට සඳහන් වෙන්නේ. විචාරකින් සඳහන් කරන්නේ මේදී වියට්නාමයේ පදනම් වෙලා තමයි මේ චිත්‍රපටය ගලාගෙන යන්නේ කියලා. කෙසේ වෙතත් මෙහිදී ඇමරිකාව විසින් එම රටවල්වල අග්නිදිග ආසියානු රටවල්වල ඔවුන්ගේ බලය කොමියුනිස්ට්වාදයට එරෙහිව පතුරවන අතරතුර එය යටපත්ව පිළිබිඹු වෙනවා සංවර්ධන කටයුතු වලට දායක වීම. ඒ කියන්නේ ඇමරිකානු යුද ටැංකි, එහෙම නැත්නම් රථ ගමන් කිරීමේ මාර්ග පුළුල් කරලා හදනවා. ඒ වගේම සංවර්ධනයක් ඇති කරනවා. නමුත් මෙහිදී එම රටේ ජීවත් වෙන විපක්ෂ නායකෙක් සඳහන් වෙනවා. එතකොට ඒ විපක්ෂ නායකවරයා ඝාතනය වෙනවා. ඉතින් නමුත් මෙහිදී මෙම කතාපෙළේදී එම චරිතවලදී රටේ සංවර්ධනයට වඩා මොහොන් ඉල්ලන්නේ ඔවුන්ගේ දේශීය අවශ්‍යතා, ආහාර පාන ලබා ගැනීමේ අවශ්‍යතා තමයි ඔවුන් පෙන්වා දෙන්නේ සංවර්ධනය කරා ගමන් කරනකොට එහෙම රටවල්. කෙසේ වෙතත් මෙහිදී ඇමරිකානුවන් විසින් ඔවුන්ගේ බලය පතුරවන ආකාරය සහ දේශීයව නැගී සිටින අයගේ කුමන්ත්‍රණ මගින්ම දේශීය නායකින් විනාශ වීම තමයි මෙතෙන්දී පෙන්වුම් කරන්නේ. ඒක තමයි මෙතෙන්දී ද අග්ලි ඇමරිකන් කියන චිත්‍රපටයෙන් බොහෝ දුරට පෙන්වුම් කරන්නේ. මේ කතානායකයා වන තානාපති, ඒ කියන්නේ හැරිසන් මැක්වයිට් විදියට රඟපාන මාල බ්‍රැන්ඩෝගේ චරිතය ඉතාමත්ම ත්‍රිව මෙහිදී රංගනයේ දායක වුණත් එම රංගනයේදී අවසානයේදී පෙන්නුම් කරන්නේ ඔහු මොනතරම් දැඩි මතධාරී පාලකයෙක් වුණත් ඇමරිකානුවේ මෙම විදේශ රටවල
නමුත් ඔහුන් ඔහුහා ඔහුගේ එම රටේ සිටින ස්වදේශීය එම නායකයා අතර ඇතිවන මිතුදම තමයි පෙන්වුම් කරන්නේ මේ ද අග්ලි ඇමරිකන් කියන කතාංගේ. ඉතින් බොහෝ දුරට මෙහිදී ද අග්ලි ඇමරිකන් කියලා ඇමරිකානුවාගේ තිබෙන නරක පිළිබඳව සංකල්පයක් විදිහට මේ ඉදිරිපත් වුණත් මේ බොහෝ දුරට ඔහුගින්ගේ සංවේදීභාවය ඇමරිකානුවන්ගේ සංවේදීභාවය මේ මාලන් බ්‍රැන්ඩෝ විසින් එහෙම නැත්නම් මේ කතාව මේ චිත්‍රපටේ හැරිසන් මැක්වයිට් විදිහට රඟපාන තානාපතිවරයාගේ චරිතයේදී පිළිබිඹු වෙනවා. ඔහු කොච්චර සංවේදී වෙනවද කියලා මේ ස්වදේශිකයන් සම්බන්ධ වෙයි. ඒ වගේම අවසාන වශයෙන් මෙම වචනයක් පමණක් විදිහට තමයි ද අග්ලි ඇමරිකන් විදිහට සඳහන් වෙන්නේ. ඇමරිකානුවන් විසින් වෙනත් රටවල කරුණු ලබන අකටයුතුකම් පිළිබඳව තමයි මෙහිදී මේ වචනේ තේරුම විදිහට සැලකෙන්නේ. නමුත් බොහෝ දුරට මේ නවකතාවෙන් සහ මේ චිත්‍රපටයේදී එන චරිතවලදී සුදේශිකයන්ට බොහෝම සංවේදී චරිත විදිහට කතා වස්තුව පාදක කරගෙන තිබෙනවා. මෙහිදී කුමන්ත්‍රණ මෙම චිත්‍රපටයේදී බොහෝ දුරට සඳහන් වෙන්නේ දේශීයවම නිතික ආසියානු රටවල් වලම සිදුවන නොයෙකුත් කුමන්ත්‍රණ මගින් සිදුවන විනාශකාරී ක්‍රියා තමයි සිදුවෙන්නේ අවසාන වශයෙන්. ඉතින් අපි සමාජයේ කතා වෙන මෙම චිත්‍රපටයේ එහෙම නැත්නම් මෙහි මුල 1958 ලියන ලද නව කතාව ද අග්ලි ඇමරිකන් පිළිබඳව තමයි අපි කතා කරන්නේ. මේ හුදෙක් බටහිර රටවල් පිළිබඳව රාජ්‍යයන් පිළිබඳව බිය සංකා ඇති කරන තවත් එක් සංකල්පයක් පමණක් බව තමයි මෙහිදී බොහෝ දුරට සඳහන් වෙන්නේ. ඉතින් මේ වගේ අවස්ථාවකදී මේ වගේ කතා බිහි වෙනකොට බොහෝ දුරට ඇමරිකානු රාජ්‍ය පාලනය විසින් එම කාලයේදී පාලනය කර ජනාධිපති කෙනෙඩි මහතා විසින් නොයෙකුත් විදේශයන් වලදී ඇමරිකාන් බටපිරිස් වලින් එහෙම නැත්නම් ඇමරිකන් පාලනයෙන් සිදුවන නොයෙකුත් අකටයුතුකම් වළක්වීම සඳහා සාමසාධක බලකායන් නොයෙකුත් ව්‍යාපාර ආරම්භ කිරීම කරලා එම අකටයුතුකම් වළක්වා ගැනීමේ බාර දුර වගකීම ඉටු කරමින් බොහොම ලෝකයට වැදගත් වෙන ලෝකයට සංවර්ධනය ළඟා කර ගැනීමට ඔවුන්ගේ මතයන් ප්‍රචාරය කිරීමට කටයුතු කිරීම පිළිබඳව තමයි මේ ද අග්ලි ඇමරිකන් නවකතාවෙන් සහ චිත්‍රපටයේ මූලික පිළිබිඹුවන් වන්නේ. ස්තුතියි.